ආයිබෝන් කියලා පිළිගන්නවා අපේ YouTube channel එකට ඔයාලා සියලුම දෙනා. ඉතින් මගෙන් ගොඩක් කට්ටිය අහලා තිබුණු ප්‍රශ්නකට උත්තරයක් විදිහට තමයි අද මම මේ වීඩියෝ එක අරන් එන්නේ. මම කලින් වීඩියෝ එකක් කරලා තිබුණා dialog router එකේ password එක සහ username එක වෙනස් කරන්නේ කොහොමද කියලා. ඉතින් ඒ ගැන වීඩියෝ එකක් තිබුණා. ඒක බලලා නැත්නම් මෙන්න වීඩියෝ link එකක් එනවා. ඒකෙන් ඔයාලට ඒ වීඩියෝ එක බලන්න පුළුවන්. අද මම කතා කරන්නේ SLT router එක password එක වෙනස් කරන්නේ කොහොමද? ඒ වගේම name එක වෙනස් කරන්නේ කොහොමද? screen name එක. ඒ කියන්නේ phone එකෙන් අපි wifi on කරන් පස්සේ අපිට පේනවා ඒ වෙලාවේදී wifi routers කීපයක් names වලින් තමයි පේන්නේ. ඉතින් ඒ name එක කොහොමද වෙනස් කරන්නේ සහ password එක කොහොමද වෙනස් කරන්නේ? මේක අනුන්ගේ password අපිට වෙනස් කරන්න බෑ. අපේ router එකේ password එක අපට ඕන පාස්වර්ඩ් එකක් දාගන්න පුළුවන් විදිහට එඩිට් කරගන්නේ කොහොමද කියන එක තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඩයලොග් රවුටර් එක ගැන මම ඔය ඉස්සෙල්ලා කලින් වීඩියෝ එකක් කරා. ඒ වීඩියෝ එක අර මම කියපු link එකෙන් ගිහිල්ලා ඔයාලට බලා ගන්න හැකියාවක් තියෙනවා. එහෙනම් අපි බලමු කොහොමද වැඩේ කරන්නේ කියලා. ඔක්කොටම ඉස්සෙල්ලා ඔයාලට සිද්ධ වෙනවා ඔයාගේ SLT fiber වෙන්න පුළුවන්, normal 4G line එකක් වෙන්න පුළුවන්. මේ හැම එකකටම මේක ඕකේ. ඔයා ඔක්කොටම ඉස්සෙල්ලා කරන්න ඕන ඔයාගේ router එක පිටිපස්සේ stick එකක් තියෙනවා. ඒක බලන්න. ඒකේ තියෙනවා මෙන්න මේ විදිහට detail ටිකක්. පළවෙනි එක තමයි IP address එක මොකක්ද කියලා. මේ router එකේ IP address එක මොකක්ද කියලා. මේ තියෙන මගේ router එකේ IP address එක. එතකොට 192.168.1 තමයි SLT එකේ IP address එක වෙන්නේ මේ router එකේ. ඒ වගේම web user කියලා තියෙනවා. ඒ කියන්නේ website එකකින් වෙබ් බ්‍රවුසර් එකක් පාවිච්චි කරලා මේකට ලොග් වෙනවා නම් ඉතින් ඒ යූසර් නේම් එක සාමාන්‍යයෙන් SLT එකෙන් රවුටර් එකක් ගද්දින්ම ඔයා වෙනස් කරලා නැත්නම් මේ විදිහට තමයි හම්බ වෙන්නේ. එතකොට වෙබ් යූසර් එක මොකද්ද? වෙබ් යූසර් නේම් එක මොකද්ද? යූසර් කියලා තමයි මේකේ සඳහන් කරලා තියෙන්නේ. හරියට ඇඩ්මින් වගේ. ඇඩ්මින් නේම් එක, යූසර් නේම් එක අන්න ඒ වගේ. එතකොට ඒකට යූසර් කියලාම තමයි ටයිප් කරන්න තියෙන්නේ. ඊට පස්සේ වෙබ් user password කියලා තියෙනවා. ඒ කියන්නේ මේ router එකට log වෙන්න password එක මෙයාලා සාමාන්‍යයෙන් ඔයාලා router එකේ password එක වෙනස් කරලා නැත්නම් user කියලාම තමයි තියෙන්නේ. ඉතින් මේකත් බලන්න සමහරක් වෙලාවට admin කියලා එන්නත් පුළුවන්. නැත්නම් user කියලා එන්නත් හැකියාවක් තියෙනවා. සමහරක් වෙලාවට password එකක් dialog router එක නම් දීලම තියෙනවා. එතකොට සමහරක් routers වල ඒ password එකම දීලා තමයි log වෙන්න ඕන. පස්සේ අපිට පුළුවන් ඒ password එක වෙනස් කරගන්න. ඊට පස්සේ අපි යමු wifi password කියලා තියෙනවා. ඉතින් දැනට ඔයාගේ තියෙන password එක තමයි මේ තියෙන්නේ. මේක දීලා තමයි ඔයාට wifi වලට add වෙන්න පුළුවන් මේ router එකෙන්. මෙන්න මේ password එක තමයි අපි වෙනස් කරන්න යන්නේ. අපිට කැමති password එකක් දාන්න තමයි අපි යන්නේ මේ password එක අයින් කරලා. ඉතින් මේ detail වලින් අපිට වැදගත්ම වෙන දේ තමයි අපි web browser එකෙන් log වෙන්න ඉපයි. එහෙනම් අපිට අදාළ වෙනවා මේ උඩින්ම තියෙන 192.168.1 කියන IP address එක. ඒක type කරලා තමයි අපි web browser එකට log වෙන්නේ. ඊට පස්සේ අපිට සිද්ධ වෙනවා web browser එකෙන් user name එක ඉල්ලනවා. එතකොට user කියලා දෙන්න ඕන. ඊට පස්සේ password එක ඉල්ලනවා. ඒකටත් user කියලා තමයි දෙන්න ඕන. මේ මගේ තියෙන detail, ඔයාගේ තියෙන detail විදිහට තමයි ඔයා මේ දේවල් දෙන්න ඕන. ඒක මතක තියාගන්න ඕන. අපි එහෙනම් බලමු කොහොමද මේ දේවල් දීලා log වෙන්නේ. ඒ වගේම password එක වෙනස් කරගන්නේ කියලා. හරි, මම web browser එකට ගිහිල්ලා URL එක type කරනවා 192.168.8 කියලා මම ඔය කලින් type කරලා තිබුණේ. ඉතින් මම නිතර මේකට log වෙන්න නිසා මේක save වෙලා තියෙනවා. මම ඒක enter කරනවා type කරලා. type කරලා enter කරන් පස්සේ ඔයාලට පේනවා අර විදිහටම account කියලා ඉල්ලනවා. account කියලා කියන්නේ user name එක. ඒ වගේම password කියලා ඉල්ලනවා. ඉතින් password එක කියන්නේ මොකද්ද කියලා දන්නවා ඔයාලා. මම කල්තියා ඔයාලට කිව්වා IP address එක type කරලා යද්දී user name එක ඉල්ලනවා. මේක account කියලා තියෙන්නේ. account එකට user name එක දෙන්න ඕන. ඊට පස්සේ password එක දෙන්න ඕන. ඉතින් ඒක තමයි ඔයාලට බලා ගන්න තියෙන්නේ. මම මේ දේවල් type කරලා දෙනවා. ඉතින් මේකේ save කරලා මම තියෙන්නේ. ඒ නිසා මම මේ විදිහට දීලා login දෙනවා. login දුන්නාන් පස්සේ ඔයාලට පේනවා අපේ router එකට අපි add වුණා. ඊට පස්සේ ඔයා යන්න ඕන detail setup කියලා තියෙනවා. ඉතින් ඒකට යන්න ඕන. ඒකට ගිහිල්ලා ඔයාලට සිද්ධ වෙනවා WLAN කියලා මෙනු එකක් තියෙනවා. මෙන්න මේකට යන්න ඕන. ඉතින් මම මේකට යනවා. මේකට ගියන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ hidden කියන එක උඩ ටික් එක අයින් කරන්න. එතකොට ඔයාලට password එක බලා ගන්න පුළුවන්. ඉතින් මගේ router එකට මම දාලා තියෙන password එක තමයි මේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒට අමතරව
SSID එක Office Access Private Limited කියලා තමයි මම දීලා තියෙන්නේ. ඒ කියන්නේ Wi-Fi on කරලා Wi-Fi list එක search කරොත් එහෙම මේ නමින් තමයි මේ Wi-Fi router එක පෙන්වන්නේ. ඒ වගේම ඒකට log වෙනවා නම් මෙන්න මේ password එක අනිවාර්යෙන්ම දෙන්න වෙනවා. ඉතින් මේ password එකට වඩා කැමති password එකක් දෙන්න පුළුවන්. කැමති password එකක් දෙන්න පුළුවන්. ඉතින් මේකේ නීති ටිකක් තියෙනවා. password එකක් දෙද්දී අඩුම numbers සහ අකුරුත් එක්ක ඒ දේවල් 8ක් සහ 63ක් අතර දෙන්න පුළුවන් කියලා තියෙනවා. ඊට අමතරව ඔයාලා මතක තියාගන්න ඕන capital simple ඒ වගේම symbols numbers කවලමේ password එකක් දෙන්න. එතකොට password එක guess කරලා කාට හරි ඔයාගේ router එකට log වෙන්න බෑ Wi-Fi වලින්. එහෙම වුණොත් ඔයාගේ data තවත් කෙනෙක් පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ apply කියලා දීලා save කරගන්න. ඉතින් මේක මම apply කියලා මේ විදිහට දෙනවා. apply කියලා දුන්නම් පස්සේ අපි අර කරපු හැම දෙයක්ම save වෙනවා. එතනින් පස්සේ ඔයාලට පෙන්වන්නේ ඔයා edit කරපු name එකෙන් තමයි Wi-Fi name එක පෙන්වන්නේ. ඊට අමතරව password එක මේක දීලා තමයි යන්න ඕන. ඔයා edit කරපු password එක දීලා තමයි එතනින් පස්සේ log වෙන හැම කෙනෙක්ම log වෙන්න අවශ්‍ය වෙන්නේ. හරි. ඉතින් හොඳයිද වීඩියෝ එක? ප්‍රශ්න තිබුණොත් යටින් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ඩයලොග් රවුටරෙන් කොහොමද මේ වැඩේ කරගන්න කියලා මම ඔයිට කලින් වීඩියෝ එකක් කරා. මෙන්න වීඩියෝ ලින්ක් එක නැවතත් ඒක ක්ලික් කරලා ඒ වීඩියෝ එක බලන්නත් පුළුවන්. ඉතින් වීඩියෝ එක හොඳ නම් යාළුවෝ හැමෝටම ෂෙයා කරන්න. ඒ වගේම තමයි අපිව තවමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එක ක්ලික් කරලා තිබුණොත් එහෙම ඔයාට මේ වගේ හොඳ වීඩියෝස් ඔයා ගාවටම ගෙන්න ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ විදිහට අද දවසේ වීඩියෝ එක ඉවර කරනවා. ඔයාලා ඔක්කොටම සුබ දවසක්. ආයිබෝවන්.